අයුබෝවන් අද මම හදන්න යන්නේ ගොඩක් අය කනාස ඩම්ප්ලින්ග්ස්. මේක ජැපනීස් කෑමක්. උදේ කෑමට රෑ කෑමට මේක එකතු කරගන්න පුළුවන්. ඉතින් මං අද කියලා දෙනවා රයිස් කුකර් එකේ කොහොමද මේ ඩම්ප්ලින්ග්ස් හදාගන්නේ කියලා. අපි බලමු මේක කොහොමද හදාගන්නේ කියලා. මම මෙතනදී අරගෙන තියෙනවා පාම් පිටි ග්‍රෑම් 250යි, ලුණු තේ හැඳි 1යි, ඩෝයි කැණීමට වතුර. මුලින්ම පාන් පිටි වලට ලුණු එකතු කරලා මේ ටික හොඳින් මිශ්‍ර කරගෙන වතුර ටික ටික දාගෙන අනා ගන්නවා. මෙන්න මේ ගානට ඩෝ එක එනකන් පිටි එක අනා ගන්න ඕන. දැන් ඉතින් මම මේක පැත්තකින් තියලා මේකට ඕන කරන පිරවුම හදාගන්න යන්නේ. මම ඒකට අරගෙන තියෙනවා තම්බාගත් අලගෙඩි 3ක් පමණ, තම්බාගත් ග්‍රීන් පීස් ටිකක්, ඒ වගේම කුඩාවට කපාගත්තු රතු ලුණු, සුදු ලුණු, කරපිංච, අමු මිරිස්. ඔයාලා පිරවුම ඔයාලට කැමති විදියට හදාගන්න පුළුවන් මෙතනදී. මුලින්ම අල ටික මේ විදිහට හොඳට පොඩි කරගන්නවා. ඊට පස්සේ පෑන් එකක් ලිපේ තියලා තෙල් ටිකක් එකතු කරගෙන තෙල් ටික රත් වුණාට පස්සේ ඒකට සුදු ලුණු, කරපිංච ඇතුළු අනිකුත් දේවල් එකතු කරලා මේ ටික විනාඩියක් වගේ කාලයක් ටෙම්පරාදු කරගන්නවා. දැන් මේකට ග්‍රීන් පීස් ටික එකතු කරගන්නවා. ඒ වගේම 3-5 තේ හැඳි භාගයයි, කහ තේ හැඳි භාගයයි, මිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේම ලුණු තේ හැඳි භාගයක් එකතු කරනවා. ඔයාලා රස අනුව මේ ප්‍රමාණයන් කැමති නම් වෙනස් කරගන්න පුළුවන්. මේ ටික දැන් හොඳින් මිශ්‍ර කරගෙන මම පොඩි කරගත්තු අල ටික දැන් එකතු කරගන්නවා. එකතු කරලා මේ විදිහට හොඳින් මිශ්‍ර කරගෙන පිරවුම හදාගන්නවා. දැන් ඔන්න මම ඩෝ එක තුනී කරගන්න යන්නේ. මේ විදිහට ගොඩක්ම තුනියට මම ඩෝ එක හදාගෙන මේ මෙෂරින් කප් එකේ සයිස් එකට රවුන්ඩ් කපා ගන්නවා මං. මේ තියෙන මං කපාගත්තු රවුන්ඩ් ටික දැන් පීරවුමෙන් ටිකක් දාලා මෙන්න මේ හැඩයට මම ඩම්ප්ලින්ග්ස් හදා ගන්නවා. ඩම්ප්ලින්ග්ස් හදන්න එක එක හැඩ තියෙනවානේ. ඉතින් මං හදන්නේ මේ හැඩයට. ඔන්න දැන් මේ ටික ඔක්කොම හදාගෙන ඉවරයි. දැන් ඔන්න මම මේ ටික ස්ටීම් කරගන්න හදන්නේ. මේක මම අද කරන්නේ මල්ටි කුකර් එකේ. ඔයාලට රයිස් කුකර් එකේ වුණත් මේ විදිහටම ස්ටීම් කොටස තියලා ඩම්ප්ලින්ග්ස් හදාගන්න පුළුවන්. ඔන්න දැන් මම ඩම්ප්ලින්ග්ස් හදලා ඉවරයි. රසට තියනවා මේක. ඒ වගේම මේක හදන්න අමාරු කෑමක් නෙමෙයි. ඉතින් වෙජිටේරියන් අයට ගැලපෙන විදිහට මම අද මේ ඩම්ප්ලින්ග්ස් හැදුවා. ඔයාලා කැමති නම් මේකට චිකන්, ෆිෂ් වගේ දේවල් උනත් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඔයාලත් මේක try කරලා බලන්න.